දැන් මිල අඩු කළා. වැඩි වෙන ජීවන වියදමට සරිලන සූර්යකිරි. දැන් සහනදායි මිලකට. කල්ලේ මාතර තියෙන ගම් වතුර තත්ත්වේ වළක්ව ගන්න. ඒ වගේම හම්බන්තොට මේ තියෙන ජල ප්‍රශ්නයට විසඳුමක් විදියට තියෙන එකම යෝජනා ක්‍රමය තමයි ගින්නිල්වලා යෝජනා ක්‍රමය. නමුත් මේකට දැන්ටමත් සාක්ෂතා අධ්‍යයන වාර්තා හදන්න මම දන්නේ ලක්ෂ 4500ක් විතර වියදම් කළා තියෙනවා. ඉතින් කොහොම හරි මේක ක්‍රියාත්මක කිරීම අනිවාර්යෙන් කළ යුතු වෙනවා. දැන් මේ ඇති වී තිබෙන තත්ත්වයන් පහුගිය වෙලාවේ ඇති වුණු නියඟයත් දැන් තියෙන ගම් වතුර තත්ත්වයත් පිළිබඳව වාර්තා කළා. අවශ්‍ය තොරතුරු ලබා දීලා ඉදිරියේදී කළ යුතුම ව්‍යාප්තියක් බවට මේක පත් කර ගන්න ඕන. මම ඒ වෙනුවෙන් එදත් කතා කරා, අදත් කතා කරන වගේම ඉදිරියේදී මේ කරුණ පිළිබඳව තවත් වඩා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ගම් වතුර ප්‍රශ්නය සහ නියඟය කියන දෙකටම විසඳුම මේ පළාතම සශ්‍රීක කරන්න පුළුවන් විසඳුම තමයි ගින්න ඉල්ලලා යෝජනා ක්‍රමයේ ක්‍රියාත්මක. මේක අනිවාර්යෙන්ම ක්‍රියාත්මක කළ යුතුයි. මම මේ වෙනුවෙන් පාර්ලිමේන්තුවේ කතා කරලා තියෙනවා, ඉදිරියත් කතා කරනවා, කැබිනට් මණ්ඩලේ කතා කරලා තියෙනවා, කතා කරනවා. අද මේ තියෙන තත්ත්වයත් එක්ක තවත් නැවත නැවතත් මේක අවධානය යොමු කරලා මේක කොහොම හරි මගේ තීනය තමයි මේ ගින්නිල්ලලා ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම. මේක ක්‍රියාත්මක වුණොත් මේ දකුණු පළාතම සශ්‍රීක වෙනවා. ඒතරක් නේ මොනරාගල දිස්ත්‍රික්කයට සහ ඇඹිලි පිටියටත් ඒ වාසිය ගන්න පුළුවන්. මොකද චන්ද්‍රිකා වැමින් වතුර ගන්න ප්‍රදේශවලටත් මේ වතුර දෙන්න පුළුවන්. මෘතවැලෙන් වතුර ගන්න අයටත් දෙන්න පුළුවන්. හැම පානීය ජල ප්‍රශ්නෙත් විසඳෙනවා, වගාවට ජල ප්‍රශ්නෙත් විසඳෙනවා. මාතර ගාල්ලේ ඇති වෙන ගම් වතුර තත්ත්වයත් පාලනය කරගන්න පුළුවන්කම ලැබෙනවා.